iPhone කියලා පිළිගන්නවා ThariHasa production YouTube channel එකට. අද අපි review කරන්න යන්නේ channel එක කලින් unbox කරපු Xiaomi 70mai dash camera එක. Please format SD card. Xiaomi starts recording. හරි දැන් ඕගොල්ලෝ දැක්ක කොහොමද කැමරා එක සෙටප් කරගන්න කියලා. ඉතින් මම දැන් මේක ඔන් කරගෙන පෙන්නන්නම් මොන වගේද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා කැමරා එක ඔන් කරද්දි. ඉතින් මම ඔයගොල්ලන්ට මතක් කරා මේකේ ඉන්බිල්ට් ස්පීකර් එකක් තියෙනවා කියලා. ඉතින් ස්පීකර් එක කෙලින්ම Xiaomi starts recording. ඔන්න ඔය විදිහට start recording කියලා මැසේජ් එකක් දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කැමරාව ඔන්න ඔය විදිහට තමයි ඔන් වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ මම කිව්වා ඔයගොල්ලන්ට මෙතන කෙරෝලෙම තියෙන බටන් එකේ මයික් එක ඔන් ඔෆ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මියුට් සහ අන්මියුට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒත් එක්කම මේකෙන් තමයි මෙනු එක ඇක්සස් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මැද බටන් දෙකෙන් අපිට මෙනු එකේ ඉහළ පහළ ගමන් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් සිලෙක්ට් කරගැනීමේ ෆන්ක්ෂන් එක මේ බටන් එකට තමයි ඒගොල්ලෝ දීලා තියෙන්නේ. ඉතින් මතක් කරන්න ඕනේ ඕගොල්ලන්ට මේකේ මෙනු එකේ තියෙන ඔප්ෂන්ස් ගැන මතක් කරොත් එහෙම මේකේ ඉන්බිල්ට් එන Wi-Fi එක ඩිසේබල් තමයි එන්නේ. අපිට ඕන වෙලාවට කැම් එකේ රෙකෝඩ්ස් බලන්න ඕන නම් මේ ගිහිලා සිලෙක්ට් කරගෙන අපිට පුළුවන් enable කරගන්න. app එක through ගිහිල්ලා connect වෙලා බලන්න පුළුවන් ඇතුළේ තියෙන videos. මම කලින් වීඩියෝ එකේ පෙන්නුවා වගේ app එකට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් ඊගාවට තියෙනවා collision sensitivity එක. ඉතින් අපි මෙතනින් ගිහිල්ලා select කරගෙන අපිට ඕන නම් high දාන්න පුළුවන්, low දාන්න පුළුවන්, එහෙම නැත්නම් disable කරලා දාන්න පුළුවන්. ඒක අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ. මේක වැඩ කරන්නේ parking mode එකේ තියෙද්දි වාහනේට accident එකක් හරි මොකක් හරි වෙලා වාහනේ හෙලවුනොත් තමයි මේක enable වෙන්නේ. ඉතින් ඒගොල්ලන්ට මම කලින් මතක් කරා මේක G-Sense එකක් තියෙනවා කියලා. ඒක හරහා තමයි මේක වැඩ ගන්න. ඒත් එකම SD card එක format කරගන්න, ඒත් එකම system එකේ time adjustment, ඒත් එකම screen එක always on the මොනවද, ඒත් එකම
30 seconds ද අපිට කැමති වෙලාවක් මේකට දාගන්න adjust කරගන්න පුළුවන්. ඒත් එකම language එක මාරු කර ගැනීම හැකියාව. ඒත් එකම advanced settings වලට ගියොත් අපිට බලා ගන්න පුළුවන්. මේක turn off වෙන්නේ automatically ද එහෙම නැත්නම් record time එක duration හැම දෙයක්ම මේකේ adjust කරගන්න පුළුවන්. ඒත් එක්කම මේකේ තියෙනවා parking mode එක අපිට පුළුවන් low sensitivity දාගන්න. එහෙම නැත්නම් disable කරලා දාන්න පුළුවන්. අපිට පුළුවන් මේක පැය 24ක් යනකම් පාක් කරාට පස්සේ record වීමේ option ටික දෙන්න පුළුවන්. menu එකේ ওই ටික තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේකේ gallery එකට enter කරන්න පුළුවන්. මෙතනින් quickly මේ button එක හරහා දෙවෙනිට දීලා තියෙන බටන් එක. ඉතින් මේ බටන් එකෙන් අපිට ඉමර්ජන්සි වීඩියෝ එකක් රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. හදිස්සියෙ මොකක් හරි අනතුරක් වුණොත් එහෙම රෙකෝඩ් වෙන වීඩියෝ එකට අමතරව මේ බටන් එක ප්‍රෙස් කරාට පස්සේ ඉමර්ජන්සි වීඩියෝ එකක් ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහේ මේක මම හිතන්නේ විනාඩියක් විතර යනවා මේ වීඩියෝ එක රෙකෝඩ් වෙලා සේව් වෙනවා ඉමර්ජන්සි වීඩියෝ එකක් විදිහට ගැලරි එකට. ඉතින් ওই විදිහට තමයි මේකේ අපිට මේන්ලි කතා කරන්න තියෙන. ඉතින් මවුන්ට් කරන විදිය කලින් පෙන්නුවා. ඉතින් ওই විදිහට තමයි මවුන්ට් වෙන්නේ. ඉතින් අපිට ඕන විදිහට කැමරාව කරකවලා මෙතනින් adjust කරන්න පුළුවන්. ඉතින් මේකේ inbuilt speaker එකෙන් හොඳට අපිට assist දෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම දැනට මේකේ යතුරු off කරගෙන පෙන්නන්නම් ඔයාට. යතුරු off කරගත්තට පස්සේ recording එක off වෙනවා. Show my stops recording. හරි ඔන්න ඔය විදිහට තමයි off වෙලා යන්නේ. ඒත් එක්කම මතක් කරනවා මේකේ parking mode එක activate කරලා තිබුණොත් අනිවාර්යයෙන්ම දැන් මේක activate කරලා තියෙන්නේ බැටරි බහලා නිසා ඒක වැඩ කරන්නේ නැහැ. මෙයා parking mode එකට enable වෙනවා. ඊට පස්සේ මොකක් හරි අනතුරක් වුණොත් අනිවාර්යයෙන්ම මෙයා recording එක enable කරගන්න ready වෙලා ඉන්නවා. ඉතින් මේ feature එකට දායක වෙන්නේ මේකේ inbuilt එන බැටරි. ඉතින් බැටරි අනිවාර්යයෙන්ම charge එකේ තියාගෙන අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම ඒක මතක් කරනවා. හරි දැන් ඕගොල්ලන්ට මේ ඇහෙන්නේ Xiaomi dash camera එකේ එහෙම නැත්නම් 70mai dash camera එකේ inbuilt වෙන microphone එකෙන් ඕගොල්ලන්ට ඇහෙන විදිය මේක තමයි microphone එකේ quality එක. ඒ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් microphone එකේ මොන වගේද noises ඇහෙන්නේ මොන වගේද sound capture වෙන්නේ කියලා ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් එහාට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා වාහනේ කොහොමද යද්දි ගැලරි එකේ එහෙම නැත්නම් ඉමේජ් ක්වොලිටි එක එහෙම නැත්නම් වීඩියෝස් වල ක්වොලිටි එක මම මෙතන ඉඳන් දාන්න ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මතක් කරනවා. Xiaomi 70mai dash camera එකේ ඉතින් features ටික ඔය ටික තමයි අපිට කතා කරන්න තියෙන්නේ mainly. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ අද බලාගෙන හිටියේ 70mai dash camera එකේ full review එක. ඉතින් මතක් කරනවා මේ වගේ reviews ඒත් එක්කම unboxing ඒත් එක්කම technology related ගොඩාක් වීඩියෝ මගේ YouTube channel එකේ කරලා තියෙනවා. ඒත් එක්කම මේ වගේ videos ගොඩක් මගේ YouTube channel එකේ ඉදිරියට කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම subscribe කරලා නැත්නම් subscribe කරන ThariHasa production YouTube channel එකට bell icon එක click කරලා තියාගන්න වීඩියෝ එකක් දාපු ගමන් notification එක ගෙන ගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වගේම ඔයාගේ වාහන drive කරන ඔයාගේ යාළුවටත් වැදගත් වෙයි.
ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට වීඩියෝ එක මෙච්චරයි. ඊගා වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු.